අදත් ඔයගොල්ලන් ආයිබෝන් කියලා මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් මම ඔයගොල්ලන්ට පොඩි වීඩියෝ ෆොටෝ එඩිට් කරන විදිහ Lightroom app එකෙන් කියලා දෙන්න. ඉතින් අපි වැඩිපුර කතා නොකර කෙලින්ම app එකට යමු. මේ වීඩියෝ ෆොටෝ එඩිට් කරන්න ගොඩක් අය මගෙන් අහලා තිබ්බා මම කොහොමද එඩිට් කරන්නේ මම එඩිට් කරන විදිහ කියලා දෙන්න බෑද කියලා. ඉතින් ඒ නිසා මම අද තෝරගත්ත මේ ෆොටෝ එක මම කලින් ඉස්සර දාපු මගේ social media වල ඉස්සර දාපු ෆොටෝ එකක්. ඉතින් අද මම මේ ඔයගලන්ට මේ පේන විදිය එඩිට් කරලා පෙන්නන්නම්. මේක කලින් තිබ්බේ මෙහෙම නෙමෙයි. දැන් මේ එඩිට් කරාට පස්සේ මෙහෙම ගත්ත normal ෆොටෝ එකක් මගේ ඉස්සර දැන් අවුරුද්දකට විතර කලින් ගත්ත ෆොටෝ එකක් මම මේක කොහොමද අර කලින් මේ විදිහට එඩිට් කරගන්නේ කියලා මම අද ඔයගලන්ට ඉක්මනින් කියලා දෙන්නම්. හරි. ඉස්සෙල්ලාම අපි normal ෆොටෝ එකට යමු. මේක තමයි මගේ normal original ෆොටෝ එක. ඊට පස්සේ අපි ඉස්සෙල්ලාම මේකේ ප්‍රොෆයිල් වලට ගිහිල්ලා ඔගොල්ලෝ ප්‍රොෆයිල් වල මෙන්න මේ කලර් කියන එක ප්‍රොෆයිල් එක සිලෙක්ට් කරන් ඉන්නවද කියලා අනිවාර්යෙන් මතක තියාගෙන බලන්න. ප්‍රොෆයිල් වල කලර් සිලෙක්ට් කරලා නැත්නම් ඔගොල්ලෝ කලර් සිලෙක්ට් කරගන්න. මෙන්න මේ එතන තියෙන කලර් කියන එක. හරි. ඒක හරිනම් අපි ඊළඟට යමු. ඊළඟ දේවල් බලන්න. හරි. ඊට පස්සේ ඔයාලා මෙතන ඔටෝ කියන එකත් සිලෙක්ට් කරන් ඉන්නවනම් ඔටෝ කියන එක සිලෙක්ට් කරන්න එපා. ඒකත් අන්ඩෝ කරගන්න ඊට පස්සේ අපි මේ ලයිට් වලට යමු. ලයිට් වල ගිහිල්ලා පළවෙනියට මම එක්ස්පෝෂර් එක අඩු කරගන්නවා. චූට්ටක් මගේගේ වැඩි නිසා 14කට වගේ අඩු කරගන්නවා. හරි. ඊට පස්සේ මම කන්ට්‍රාස්ට් අඩු කරගන්නවා 23ට මේ විදිහට. ඊට පස්සේ මම highlight 94 අඩු කරගන්නවා. 100ට වුණත් කමන්න මගේ highlight වැඩි නිසා. ඊට පස්සේ shadow එක මම වැඩි කරගන්නවා 59ට. මගේ මෙතන shadow පැත්ත ගොඩක් dark නිසා ඒ පැත්ත වැඩි කරගන්නවා. ඊට පස්සේ මම shadow එක නෙමෙයි කරලා තින්නේ. අපි මෙන්න shadow 59ට මේ ගන්නට. හරි. ඊට පස්සේ white එක වැඩි කරනවා 9ට මම ඒකත් වැඩි කරලා තියෙනවා. black අඩු කරනවා මම 26ට මේ විදිහට. දැනට ඔයගලන්ට තාම තේරෙන්නේ නැහැ මොකද මෙතන වෙන්නේ කියලා. මොකෝ තාම අපි normal general දේවල් තමයි හදාගෙන යන්නේ. ඊට පස්සේ අපි මේ curve එකට ගිහිල්ලා බලුවොත් curve එකේ මම පළවෙනි point එක මෙන්න මේ යටින් අරගෙන චූට්ටක් පාත් කරනවා මේ ගානට වගේ. ඒක හරියටම මං කරන ගානටම වෙන තුනොත් එච්චර ගණන් ගන්න එපා. සාමාන්‍ය ඔයගොල්ලෝ පුළුවන් තරම් උපරිම කරන්න. ඊට පස්සේ මම මේ යටම තියෙන පොයින්ට් එක මැද හරියට ගේනවා. අන්න එක මේ යටම තියෙන එක මේ ගානට මම කලින් හදාගත්ත එක ආයි පුස්සනවා මේ ගානට. ඊට පස්සේ මේ මෙතන මැද හරියෙන් ආයි තව පොයින්ට් එකක් හදාගෙන ඒකත් තව අප් කරනවා. චුට්ටක් දාමු. චුට්ටක් මේ ගන්නට වගේ. ඊට පස්සේ තව උඩම එක නෙමෙයි උඩම පොයින්ට් එක තව පාත් කරනවා මේ ගන්නට වගේ. තව පොයින්ට් එකක් පළවෙනි කොටුවෙන් හදාගෙන ඒකත් තව අප් කරනවා. හරි. ඊට පස්සේ මේගොල්ලෝ රෙඩ් සර්කල් එකට ගිහිල්ලා රෙඩ් ට්‍රේනින් එකට ගිහිල්ලා ඒකත් මේ අන්තිම කොටුවෙන් අරගෙන පාත් කරන්න මේ ගානට වගේ තව චුට්ටක්. හරි. ඊට පස්සේ මිඩ් එකෙන් අරගෙන ඔයගොල්ලෝ මම මේ කරන ගානට විතර කරගන්න. අනිවාර්යෙන් මේ ෆොටෝ එකට මේක ගැලපුණාට සමහර ෆොටෝස් වලට මම මේ හදන එක ගැලපෙන්නේ නැති වෙන්නත් පුළුවන්. ඒ හින්දා ඔයගොල්ලෝ හදන්න යන ෆොටෝ එක ගොඩක් මේ මම මේ දැන් තෝරගෙන ඉන්න ෆොටෝ එකට සමාන ෆොටෝ එකක් තෝරගන්න. ඊට පස්සේ අපි green එකත් අඩු කරගන්නවා මේ ගානට. ඊට පස්සේ mid එකෙන් මම ආයි අප් කරනවා මේ ගානට. හරි. ඊට පස්සේ අපි blue එකට ගිහිල්ලා blue එකත් මම අන්තිම හරිය චුට්ටක්
ඩවන්වර්ඩ්ස් යනවා. ඊට පස්සේ ආයි මේ ලේන් එකෙන් උස්සනවා මේ ගානට. හරි මේ ගානට ඔයගොල්ලෝ හදාගත්තොත් දැනටවත් අපි යන්තම් දුරකට මේ ෆොටෝ එක හදාගෙන ඉවරයි. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ ඩන් දීලා ටෙම්පරේචර් එකට ගිහිල්ලා ඊළඟ සිම්බල් එකට එතන අපි ටෙම්පරේචර් එක මේක අල්ලන්නේ මම නෑ අපි චූට්ටක් අඩු කරමු එකක් වගේ මේ ගානට අඩු කරමු ටින්ට් එක අඩු කරමු දෙකක් වගේ චූටි ගානක් ටින්ට් එක අඩු කරමු චූට්ටක් වගේ වැඩි වුණා 1 2 හරි ඊට පස්සේ වයිබ්‍රන්ස් එක 13ට චුට්ටක් 13ට විතර වැඩි කරගමු මේ ගානට හරි ඊට පස්සේ සැචුරේෂන් එකත් මම 4ට දාගන්නවා 4ට නැත්තම් 5ට ඊට පස්සේ මික්ස් channel එකට ගිහිල්ලා පළවෙනි කලර් එක සිලෙක්ට් කරලා තියෙනවා හරි ඒක මම 46ට පළවෙනි ලයින් එක වැඩි කරගන්නවා 46 මේක ෆොටෝ එකෙන් ෆොටෝ එකට වෙනස් වෙන්න පුළුවන් ඔයාගේ ෆොටෝ ඔයාගේ රතු මේ ඔයාලට කැමති විදිහකට එන්නේ නැත්නම් මේ විදිහට එන්නේ නැත්නම් ඔයගොල්ලෝ එතන වෙනස් කරගන්න ඒක ෆොටෝ එකෙන් ෆොටෝ එකට වෙනස් වෙනවා අතර ෆොටෝ එකේ තියෙන පාටවල් මේ ෆොටෝ එකේ තියෙන පාට නෙමෙයි ඔයගොල්ලෝ සමහරට ඔයගොල්ලෝ හදන ෆොටෝ එකේ තියෙන එතකොට එතන වෙනස් වෙනවා ඊට පස්සේ ලුමිනන්ස් එකත් මම වැඩි කරගන්නවා 13ට හරි ඊට පස්සේ ඊළඟ රින් එක ඒකෙත් මම මේක පළවෙනි ලයින් එක දෙකට වැඩි කරගෙන ඊළඟ රින් එක -16ට අඩු කරගන්නවා ඊළඟ රින් එක -15ට yellow ring එක -50ට අඩු කරගන්නවා ඊළඟ ring එක -15ට ඊළඟ ring එක අප් කරගන්නවා +10 වෙනකම් ඊළඟ green ring එක -50ට ඊළඟ ring එක -42ට ඊළඟ ring එක +20ට ඊළඟ ring එක -51 වෙනකම් ඊළඟ ring එක plus luminous 13ට ඊළඟ ring එකේ -24 පළවෙනි ලයින් එක -38 ඊළඟ ring එක මැද ring එක 39 or 38 ඊළඟ එක luminance එකත් මේකේ අඩු කරනවා මම 66 වගේ වෙනකම් 66 වගේ ගමු 64 66 ඊළඟ ring එකට ගියා ඒකත් අඩු කරගමු මැද ring එක මැද ලයින් එක 26ට විතර හරි චුට්ටක් වැඩි කරගමු මෙතනින් hue එක 7ට හරි ඊළඟට අපි luminance එකත් 3ට දාමු හරි last එකේ -22 වෙනකම් මැද ලයින් එක අඩු කරගමු හරි ඊට පස්සේ මෙතනින් කන්ෆර්ම් කරලා ඊළඟ අපි සිම්බල් එකට ගිහිල්ලා clarity එක මම 11ට වැඩි කරගන්නවා මේකේ clarity එකේ ඔයගොල්ලෝ කැමති විදිහට කරගන්න ඊට පස්සේ ඊළඟ ලයින් එකත් අප් කරනවා මම 10ට තව පාට bright වැඩි කරගන්න මේකත් අඩු කරමු මම green එකක් දෙමු 40ට වගේ
හරි තොර දෙපැත්ත ගොලන්ට පේනවා ලස්සන්ට ෂැඩෝ ලුක් එකක් එනවා දෙපැත්ත කළු වෙලා අපි මිඩ් ලයිට් වැඩි කරගමු 69ට වගේ ෆර්දර් එකත් 73ට ඊළඟ රවුන්ඩ්නස් එක -38 වගේ වෙනකන් හයිලයිට් වැඩි කරගන්නවා 54ට 55ට 54ට මේ ටික හරි දැන් අපි ස්ප්ලිට් ටෝන් එකේ අන්තිමටම ස්ප්ලිට් ටෝන් එකේ මම hue එක 189ට අරගෙන මෙන්න මේ හරිය 189 saturation එක අඩු කරනවා 19ට ඒගොල්ලෝ ඉතින්ම ඇදගෙන යන්න ඕනේ නැත්නම් ඒක වෙනස් වෙනවා මේ ගන්නට වගේ hue එක තව අඩු වෙන්න ඕනේ 19 186යි චුට්ටක් මෙහාට හරි 189යි තව එකක් පල්ලයට හරි මෙන්න මෙතන ඊළඟට අපි ෂැඩෝ වල hue එක 32ට මේ හරි ළඟම තියෙන 32 ඒකේ saturation එක 14ටමයි වෙයි 32 ටිකක් අමාරුයි මේක ඇත්තටම හරියටම කරගන්න අපි ෆෝන් එක කරන නිසා හරි මේකත් අපි හරි ඉතින් මෙහෙම තමයි මේ ඉෆෙක්ට් එක මේ වගේ ෆොටෝ එකකට ගන්න. ඉතින් ඔයගොල්ලන්ට කලින් මතක නැත්නම් ෆොටෝ එක තිබ්බ හැටි මම පෙන්නන්නම්. ඔරිජිනල් එක තිබ්බේ ඔරිජිනල් එක පේන්න ගොඩක් අපි ඉෆෙක්ට්ස් යූස් කරපු හින්දා ඔරිජිනල් එක මගේ පෙන්නන්නේ නැහැ. අපි මෙහෙම කරන්න පුළුවන්. මෙතන previous එකට ගිහිල්ලා all ගිහිල්ලා මේ තියෙන්නේ කලින් තිබ්බ හැටි. ඊට පස්සේ අපි බෑග් ගියොත් ආයේ මේක තමයි ඊට පස්සේ මම කරගත්ත එඩිට් එක. ඉතින් ඕගොල්ලන්ට මේම දැන් මේ විදිහට මම එකපාරට එඩිට් කරගත්තට පස්සේ ඕගොල්ලන්ට ඒ ෆොටෝ එකේ තියෙන එඩිට් එක ඕගොල්ලන්ට කොපි කරලා වෙන තැනකට දාගන්න. ඒ කියන්නේ වෙන ෆොටෝ එකකට දාගන්න පුළුවන්. වෙන ෆොටෝ එකකුත් තව Lightroom එකට ඉම්පෝට් කරලා මේ ෆොටෝ එක දැන් ඕගොල්ලෝ එඩිට් කරගත්ත ෆොටෝ එකේ මෙනු එකට ගිහිල්ලා එතන තියෙනවා copy settings කියලා. එහෙම නැත්නම් ඔයගොල්ලෝ create preset කරන්න create preset ගිහිල්ලා ඔයගොල්ලෝ title එකක් දීලා ඔයගොල්ලෝ මෙතන title එක දෙන්න. අපි දැන් මේක දෙමු trial කියලා. trial කියන preset එක මම save කරගන්නවා. මේකේ tools උත් එක්ක save ගියා. ඊට පස්සේ මම වෙන ෆොටෝ එකකට ගියොත් මේ එදාම ගත්ත මගේ යාළුවෙක්ගේ තව ෆොටෝ එකක් තියෙනවා. මේ ෆොටෝ එකට ගිහිල්ලා ඔයගොල්ලන් මේ පල්ලෙහා තියෙනවා අර අපි දැන් settings හදාගත්ත තැනම ටිකක් පැත්තට දකුණට ගියොත් එහෙම presets කියලා එකක් තියෙනවා. ඒක select කරලා user preset මේ තියෙන මම use කරන එකේ preset જાති මෙන්න තියෙනවා trial කියලා. ඔයගොල්ලෝ මේ trial preset එක ගියොත් එහෙම ඔයගොල්ලෝ අර කලින් ගත්ත settings ඔක්කොම වගේ මේ ෆොටෝ එකකට එනවා. ඉතින් ඔයගොල්ලෝ එකපාරක් මේක settings හදාගෙන ඔයගොල්ලෝ preset එක create කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ copy paste කරන්න විතරයි. ඉතින් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් ඔයගොල්ලොත් එක්ක හම්බ වෙනකම් ඔයගොල්ලන්ට හැමෝටම ආයිබෝන් කියලා මම සමුදෙනවා. ඔයගොල්ලෝ මගේ ෆොටෝ මේ වගේ තව දේවල් දැනගන්න ඕන නම් තව එඩිට් කරන විදිහ දැනගන්න ඕන නම් මාව follow කරන්න. මගේ Insta එකේ තව ෆොටෝස් තියෙනවා. මගේ YouTube එකේ තව content දානවා. ඉතින් ඔයගොල්ලෝ මාව follow කරලා ඔයගොල්ලන්ට තව මේ වගේ එඩිට් කරන විදිහ තව tricks මම ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඉතින් හැමෝටම ආයිබෝන්.